ශ්‍රී ලංකාවේ ඉන්දියන් සාගරයේ තියෙන පුංචි දූපතක් වුණාට ඒක ඇමරිකාව, චීනය, ඉන්දියාව වගේ භූමි ප්‍රමාණයෙන් විශාල රටක් නොවුනට ලංකාවේ ඇතුලේ ලංකාවෙන් බිහිවන ලෝ පතර දක්ෂිණ දිස බැලුව විට ලංකාව කියන්නේ නම් පොඩි මිනිස්සු ඉන්න රටක් නෙවෙයි. නිතරම ලෝකයේ ජනප්‍රිය වුණ නැතුණාට ඉඳහිට හරි ජාත්‍යන්තර පුවත්වල පුවත් මවන්නට ලංකාවේ පුද්ගලයින්ට ඔවුන්ගේ විස්කම් වලට හැකියාවක් ලැබෙනවා. අද අපි කතා කරන්නේ ලෝකයේ ඉංජිනේරු ශාස්ත්‍රය දෙස බැලුව විට ලංකාවෙන් බිහි වුණ ඔබ දැනගත යුතුම ලංකා නාමයේ බබලෝපු ඉංජිනේරුවන් කිහිප දෙනෙක් ගැනයි. DJ විමල සුරේන්ද්‍ර නෝටන් බ්‍රිජ් පලාච්චිය සංචාරය කරනකොට විමල සුරේන්ද්‍ර මහත්මයාට අදාළව නම් කරනු කුඩා විදුලි බලාගාරයක් ඔබට දැක බලා ගන්න පුළුවන්. මේ අපේ ලංකාවට ජල විදුලිය හඳුන්වා දීපු විමල සුරේන්ද්‍ර මහතා සීබීම වෙනුවෙන් නිර්මාණය කරපු පැරණි විදුලි බලාගාරයක්. ඒ කාලේ ලංකාව යටත් විජිත ලංකාවේ අද වගේ නෙවෙයි විශාල විදුලි ජාලාවක් තිබුණේ නැහැ. ඒ වගේමයි තැන තැන විශාල ජෙනරේටර් මගින් තමයි විදුලිය නිෂ්පාදනය කෙරුණේ. මේ යටත් විජිත කාලයේ පාලකයන්ට ජල විදුලිය ගැන සඳහන් කළා වුණාට ඔවුන් ඒ සම්බන්ධයෙන් එතරම් තැකීමක් සිද්ධ කළේ නැහැ. මේ ප්‍රතිඵල නිසාවෙන් අවසානයේ විමල සුරේන්ද්‍ර මහතාට මැතිවරණයට ඉදිරිපත් වෙලා පාර්ලිමේන්තුවට පැමිණිලා විදුලි ඇමතිවරයෙක් වෙන්න වෙනවා තමන්ට රටේ විදුලි අවශ්‍යතාවය සම්පූර්ණ කරන්න. කොහොම හරි විදුලි බල ඇමති වුණ විමල සුරේන්ද්‍ර මහතා පසුව ඔහුගේ විදුලි සැලසුම් ලංකාවේ ලක්ෂපාන ආදී දැවැන්ත ව්‍යාපෘති විදියට ක්‍රියාත්මක වෙනවා. වැඩි මිලට විදුලිය ලබා දෙන පුද්ගලික ජෙනරේටර් වෙනුවට අඩු මිලට ජල විදුලිය ලබා ගන්න පුළුවන් විදුලි බලාගාර කෙරෙහි ඇස් ඇරෙව්වේ විමල සුරේන්ද්‍ර මහතා. විදුලිය නිෂ්පාදනය කරනවා වගේම බෙදා හැරීම සඳහාද සම්ප්‍රේෂණ ජාල සැකසීමට විමල සුරේන්ද්‍ර මහතා මහත් සේවයක් විශාල දායකත්වයක් දැක්වුවා. ඒ නිසාම ලෝකයේ කලාපන් අතරින් මහජනයාට විදුලිය ලබා දීම අතින් අදද ලංකාවේ අපි ලෝකයේ ඉදිරියෙන් ඉන්න රටක් බවට පත් කරලා තියෙනවා. සරත් ගුණපාල මහතා 1994 අඟහරු වෙතට නාසා ආයතනයෙන් යවුව පාත්ෆයින්ඩර් යානය. මේ යානය සවි කරලා තිබුණු අදෝරක්ත කැමරාවේ නිර්මාතෘවරයා තමයි ආචාර්ය සනත් ගුණපාල මහත්මයා. කෑගල්ල යටිඅන්තොට පළාතේ උපන්න සරත් ගුණපාල මහත්මයා 1979 භෞතික විද්‍යා උපාධිය කොළඹ විශ්වවිද්‍යාලයෙන් ලබා ගන්නවා. ඊට පස්සේ ඇමරිකාවේ පීටර්ස්බර්ග් සරසවියෙන් විදුලි ඉංජිනේරු උපාධියක් ලබා ගන්න සරත් ගුණපාල මහත්මයා ඊට පස්සේ තමයි ඇමරිකාවේ ජනප්‍රිය සෙලියුලර් ජාලයක් වන AT&T සමාගමේ පරීක්ෂකයෙක් විදිහට ක්‍රියාත්මක වන්නේ. සනත් ගුණපාල මහත්මයාගේ දායකත්වය මේ විදිහට ඔහු ලබා දෙන අතරදී ඔහුට ඊට පස්ව පුළුවන්කමක් ලැබෙනවා ඇමරිකාවේ නාසා ආයතන සමග සම්බන්ධ වන්නට. ඒ යානාවලට අවශ්‍ය රොබෝ කොටස් වලට අදාළ කැමරා උපාංග ආදිය නිපවන්නද. ඉතින් අද වෙනකොට සරත් ගුණපාල මහත්මයා ලංකාව වෙනුවෙන් නාසා ආයතනයේ ප්‍රධාන විද්‍යාඥයෙක් විදිහට කටයුතු කරනවා. ප්‍රමිලා සිවප්‍රකාශ පිල්ලේ සිවකරන් මේ නම ගොඩක් දෙනෙක් අහලා නැතුව ඇති. වලපුල හාමුදුරුවෝ ගැන ඔබ දන්නවා ඇති. වලපුල හාමුදුරුවෝ ලංකාවේ ජනප්‍රිය වෙලා ඉන්න කාලෙදී උන්වහන්සේට කෝට්ටේ පාර්ලිමේන්තුව ආසන්නයෙන් ඉඩමක් ලැබුණා. එතන කුඩා ආරාමයක් තනා ගැනීමට උන්වහන්සේ අදහස් කළා. ඉතින් වලපුල හාමුදුරුවෝ තමන්ගේ මේ අදහස ගැන ප්‍රමිලා ශිවප්‍රකාශ පිල්ලේ ඉංජිනේරු මහත්මියට දැනුම් දුන්නා. ඒ අයගෙන් උපදෙස් ලබා ගන්න. අය එතනට ගිහිල්ලා මෙතන පස් සාම්පල් පරීක්ෂා කළ බැලුවා. මෙතන පස වගුරු බිමක් වැනි අස්ථායි තැනක බැවින් ගොඩනැගිල්ලක් ඉදිරි කරන්න නම් අනිවාර්යයෙන්ම පයිල් ගසන්න ඕන කියලා හාමුදුරුවන්ට දැනුම් දුන්නා. නමුත් මේ මොහොත වන විට වලපුල හාමුදුරුවන් ගාව එතරම් මුදලක් තිබුණේ නැහැ.
ඒ නිසා අය කොටස් වෙන වෙනම ඉදි කළා ගිලා බැසීම් වලට එරෙහිව නොව ගිලා බැසීමට සමගාමීව ස්ථායී වන ගොඩනැගිල්ලක් තැනිය හැකිද කියලා බැලුවා. ඒ වගේ ගොඩනැගිල්ලක් ලංකාවේ මේ වෙනකොට ඉදි කළ තිබුණේ නැහැ. ඉතින් තිබුණු මුද්‍රට ගැලපෙන්නට වල්පොල හිමියන්ට මේක කරගන්න පුළුවන් නිසා උන්වහන්සේත් මේකට එකඟ වුණා. අද වුණත් ඔබට බලා ගන්න පුළුවන් වල්පොල රාහුල ආයතන නමින් කෝට්ටේ ප්‍රදේශයේ මේ ආයතනය තවමත් තියෙනවා. මේ ඉංජිනේරුවරිය ලංකාවෙන් බිහි වුණු මුල්ම සිවිල් ඉංජිනේරුවරියයි. කොළඹ විශ්වවිද්‍යාලයේ සරසවි ඉංජිනේරු පීඨයේ ආරම්භ කළ 1950. ඒ වකවානුවම තමයි ඇය ඉංජිනේරු සිසුවියක් විදියට විශ්වවිද්‍යාලයට තුල්ලන්නේ. ඉංජිනේරු විද්‍යාව කියන්නේ පිරිමි විශ්වයක් කියලා ලෝකේ පතර වුණ කාලයක යකඩ වැඩ, වඩු වැඩ, ඉදිකිරීම් වැඩ සමග හැප්පෙන සිවිල් ඉංජිනේරු විෂයද ඇගේ දෙමාපියන්ට මුලින් කැමතුනේ නැහැ. පස්සේ කාලෙකදී අවඩ සමාජයද ඇයගේ මේ ඉගෙනීමේ හැකියාව ගැන පුදුමයකින් බැලුවා. කොහොම වුණත් අවසානයේදී ඇයට පුළුවන්කමක් ලැබුණා ඉතා සාර්ථක ඉංජිනේරුවෙක් බවට පත්වන්නට. ජාතික පුස්තකාලය, ලේඛන ආරක්ෂක දෙපාර්තමේන්තුව, පොලිස් මූලස්ථානය ආදී ඉදිකිරීම් රැසක්ම ප්‍රමිලා මහත්මියගේ නම ඉදිරියෙන් සඳහන් වෙලා තිබෙනවා. ඇය ඔබ දැනගත යුතුම ලංකාවේ ප්‍රසිද්ධ මහාචාර්යවරිය. ANS කුලසිංහ මහතා ලංකාවේ සිවිල් ඉංජිනේරු ශාස්ත්‍රයේ එදා මෙදා තුර බිහි වූ කීර්තිමත්ම ඉංජිනේරුවා කියලා හඳුන්වන්නේ මේ කුලසිංහ මහත්මයා. වරක දැවන්ත මාලිගාවල බුදු පිළිමය දොඹකර 3ක් ආධාරයෙන් ඔසවන්නට යාමේදී අවාසනාවකට වගේ එක කේබල් එකක් කැඩුනා. දැන් පිළිමයේද දොඹකරයේද ව්‍යාපෘතියද තුනම අනුතරේ. මේ කාර්ය කළපු ඉංජිනේරු මහදුර හිදියේ කොළඹය. නමුත් පිළිමය ඔසවමින් සිටි පිටසට ගණනය කිරීම කළා දුරකථනයෙන් උපදෙස් දීපු කුලසිංහ මහත්මයා නිසා මාලිගාවිල දැවන්ත පිළිමය ඔසවාලන්න පුළුවන්කමක් ලැබුණා. ඒ විතරක් නෙවෙයි, කළුතර චෛත්‍ය, වරාය චෛත්‍ය, කොත්මලේ මහා සෑය, රාජ්‍ය ඉංජිනේරු සංස්ථා ගොඩනැගිල්ල, තංගල්ල දීවර වරාය ආදී දැවන්ත නිර්මාණ රැසක හිමිකාරය වන්නේ මේ කුලසිංහ මහත්මයා. ඒ කාලේ රජයේ ඉදිකිරීම සඳහා විශාල මිලක් වෙනත් ආයතනවලට ගෙවන්න ඕන බව දන්න නිසා කුලසිංහ මහත්මයා විසින් රාජ්‍ය ඉංජිනේරු සංස්ථාව ශක්තිමත් කරලා. ඒ වගේමයි ඉදිකිරීම් කාර්ය සඳහා CECB ආයතනයේද ඇති කරන ලැබුවා. දේශපාලන පරිගැනීම් නිසා රටින් පිටවී යාමට සිදු වුණාට කුලසිංහ මහතා තායිලන්තයේ කොන්ක්‍රීට් බෝට්ටු බිහි කළා. මැලේසියාවේ දීවර වරාය ඉදි කළා. ඔහුගේ පෙරසවි කොන්ක්‍රීට් තාක්ෂණය අද වන විට ලෝකේ පුරාම ශක්තිමත් නිමවුමක් බවට පත් වෙලා තියෙනවා. රේවත ජයවර්ධන මහත්මයා. රේ ජයවර්ධන මේ නම ඔබ හොඳට අහලා පුරුදු ඇති. ලෝකේ මුලින්ම අට්‍රැක්ටර් නිර්මාතෘවරයා විදිහට සැලකෙන්නේ රේවත ජයවර්ධන මහත්මයා. ඒ කාලේ ලංකාවේ රජය ඔහුගේ නිර්මාණ ඊතරම් ගණන් ගත්තේ නැහැ. ඊට පස්සේ ඔහු එංගලන්තයේ ලෑන්ඩ් මාස්ටර් සමාගමට තමන්ගේ දැනුම ලබා දුන්නා. ඒ හරහා ඉන්දුනීසියාව, පිලිපීනය වැනි රටවල ගොවීන්ට මේ අට්‍රැක්ටර් මාර්ගයෙන් ගොවිතැන් කටයුතු කරන්න හැටි කියා දෙන්නට රේවත ජයවර්ධන මහත්මයාට හැකියාවක් ලැබුණා. ඔහු උදෙක්ම ඉංජිනේරුවෙක් නෙවෙයි. ඔහු වගා කටයුතු, වැවිලි වැඩ ගැනද ඔහුගේ පරීක්ෂණ රැසක් කටයුතු කළා. ලංකාවේ අභ්‍යන්තර ගුවන් ගමන් ඇති කිරීම ගැන අලුත් මානයකින් හිතුව ආචාර්ය රේවත මහත්මයා නුවර, කොළඹ ආදී ප්‍රදේශවල සැහැල්ලු ගුවන් යානා පැදගෙන යාමට සමත් වුණා. අදද නේපාලය වැනි රටවල ජනයා අතර ගමන් බිමන් යාමට සැහැල්ලු ගුවන් යානා පාවිච්චි කරනවා. කඳුකර පළාත්වල පිවිසිය හැකි මේ කුඩා ගුවන් යානා නිපදවීමට මෙන්ම ඒව පැදවීමට රේවත ජයවර්ධන කියන්නේ ඉතා සමත් කෙනෙක්. නිර්මාණ රසකින් ලෝකේ ප්‍රතිවිත වුණ ආචාර්ය රේවත නිර්මාණකරුවෙක් වගේම රටේ දියුණුව ගැන අලුත්ම මානයකින් සිදුව ප්‍රායෝගික දක්ෂයෙක් වුණා. හැබැයි මොහුගේ නිෂ්පාදනය අපේ රටට, මොහුගේ හැකියාව අපේ රටට ප්‍රයෝජනයට ගැනීමට හැකියාවක් ලැබුණද කියන එක
ප්‍රශ්නය. සෙල්වදුරයි මහාලිංගම් මහත්මයා එක් කාලකදී එංගලන්තේ රෝල් රොයිස් සමාගමේ ඇවුරෝ ජොට්ටෙන් ජිමේ ජෝසයක් හටගත්තා. මේ කාලේ මේ සඳහා මැදිහත් වුණේ යාන්ත්‍රික ඉංජිනේරුවරයෙක් වන සෙල්වදුරයි මහාලිංගම් මහත්මයා. ඒ විසඳීමට ඔහුට හැකියාවක් ලැබුණා. ලංකාවේ පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ යාන්ත්‍රික ඉංජිනේරුවෙක් වුණ සෙල්වදුරයි මහාලිංගම් මහත්මයා මහාචාර්යවරයෙක් විදිහට අවුරුදු ගණනාවක්ම යාන්ත්‍රික ඉංජිනේරු ශාස්ත්‍රයට දැනුම ලබා දුන්නා. බාහිර ශිෂ්‍යයෙක් විදිහට ලන්ඩන් විශ්වවිද්‍යාලයේ ඉංජිනේරු විද්‍යාවෙන් පළමු පෙළ සාමර්ථ්‍යයක් ලබා ගැනීමට මහාලිංගම් මහත්තයාට හැකියාවක් ලැබුණා. එතුමා 1952 ඉඳලා 1991 දක්වා කාලය තුල සිසුන් දහස් ගණනකට ඉංජිනේරු විද්‍යාව ඉගෙනුවා. පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ ඇති ජෙට් එන්ජිම එවකට රෝල් රොයිස් සමාගමෙන් මහාලිංගම් මහත්මයාට ඔවුන්ගේ යාන්ත්‍රික දෝෂය නිවැරදි කිරීමට ලැබුණු තෑග්ගක් කිය. අපි අද කතා කරේ ලංකාවේ ඉංජිනේරු ශාස්ත්‍රයේ පතාක යෝධයින් කිහිප දෙනෙක් ගැන පමණයි. අපි ඊළඟ වැඩසටහනෙන් මේ ගැන තවත් කිහිප දෙනෙක් ගැන කතා කරමු. මේ වගේ වැදගත් දේවල් හැමදාම බලන්න දැන් අපේ channel එක subscribe කරන්න. ඔයාගේ යාළුවන්ටත් මේ දේවල් දැනගන්න share කරන්න.